හොඳ ග්‍රැෆික්ස් ක්වොලිටි එකක් ඒ වගේම රෙසලූෂන් ක්වොලිටි එකක් තියෙන මොනිටර් එකක් කියලා කියන්නේ ඔයාගේ ෆොටෝ එඩිටින් වලට වීඩියෝ එඩිටින් වලට ඉතාමත් හොඳ එකක්. ඉතින් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ top 5 ෆොටෝ එඩිටින් මොනිටර්ස් ගැන. ඔයා මේ අවුරුද්දේ ඔයාගේ ෆොටෝ එඩිටින් වැඩිටිකට ඔයාගේ ප්‍රොෆෙෂනල් වර්ක් වලට හොඳ මොනිටර් එකක් ගන්න හිතන් ඉන්නව නම් ඔයාට මේ වීඩියෝ එක බලුවට පස්සේ හිතාගන්න පුළුවන් වේ ඔයා ගන්න ඕන හොඳම ෆොටෝ එඩිටින් මොනිටර් එක මොකද්ද කියලා. ඔයා මේ වගේ ඉන්ට්‍රස්ටිං වීඩියෝ බලන්න කැමති නම් අපේ channel එකට subscribe කරන්න. ඒ වගේම තමයි Discord chat එකත් එකතු වෙන්න පුළුවන් පහල තියෙන link එකෙන්. BenQ SW271 Mointech කියලා කියන්නේ high performance තියෙන 4K resolution තියෙන 16:9 IPS panel එකක් තියෙන monitor එකක්. ඉතාමත් හොඳ color accuracy එකක් තියෙන නිසා videographers වලට photographers වලට ඉතාමත් හොඳයි. design එකක් විදිහට මේක අපිට අවශ්‍ය ඕනෑම විදිහකට හරව ගන්න පුළුවන්. मैट ब्लैक वगेम बेसलस् विधियर्थम मेक डिजाइन कर इनफिनिट डिस्प्ले अर्थम तीयनि पोर्स कथाकर राइट हैंड साइड पहालीम पोर्स बलागा पुलवांग कोहार्ट कीयकिंग वाट मेक तीन मोड पहासुम मारकर पुलवांग डोल्बी आरजीबी मोडे गातन इवागम एसआरजीबी मोडे गातन ब्लैक एंड व्हाइट मोडे गात वगे दीवाल मेक बलागा पुलवांग पर्फॉर्मेंस एक्विदर बलादी मे मोइंटेकट तीनवा 27 इंचस आईपीएस डिस्प्ले का वाट फोके रेसोल्यूशन लबा देनवा एचडीआर वगेम हुद कलर सपोर्ट का तीनवा 100% एसआरजीबी गैमर रेंज का मेकर तीनवा 99% डोल्बी आरजीबी तीयनिसा वाट हुद क्वालिटी इमेज का एडिट करगान पुलवांग IPS panel 180 degree viewing angle එකක් වගේ දේවල් ඒ වගේම 1000 to 1000 contrast range එකක් වගේ දේවල් ඒ වගේම ultra HD resolution එක වගේ දේවල් බැලුවම BenQ කියලා කියන්නේ ඉතාමත් හොඳ photo editing වලට හොඳ monitor එකක්. ViewSonic VP3268 4K කියලා කියන්නේ ඉතාමත් හොඳ quality features වගේම තරංකාරී price point එකක් තියෙන monitor එකක්. matte black sleek design එකක් තමයි තියෙන්නේ. संपूर्ण बेसलस् डिस्प्ले तम तीयनि 32 इंचस् डिस्प्ले तीयनिसा इतामत वीवीन एक्सपीरियंस वाट गन पुलवांग 5.1 इंचस् मेके अडजस्ट करन पुलवांग वाट मेके पर्फेक्ट व्यू गन पुलवांग परफॉर्मेंस बलादी मेके 32 इंचस् आईपीएस स्क्रीन तम तीयनि अल्ट्रा एचडी रेसोल्यूशन तीयनवा इवागेम 60 हर्ट्ज रीफ्रेश रेट मेके तीयनवा ViewSonic किलकि अने प्रोफेशनल वर्गे इतामत मोइंट मेके कलर रीप्रोड्यूस करनवा इतामत हुंदट डीटेल्स वार फोटो हेक बलागान पुलवांग फोटो हेक इतामत क्वालिटी एडिट करगान पुलवांग वेन्ने वाटे फोटो के डीटेल्स हुंदर बलागान पुलवांग नोत इति मे मोइंट एक वाट ए पहासुकम लबल देनवा ओके रेसोल्यूशन तीयन निसा इतामत हुंद फोटो एकक वाट क्रिएट करगान पुलवांग पोर्ट्स केन कथा करनो नंग HDMI पोर्ट देका डिस्प्ले पोर्ट एकक मिनी डिस्प्ले पोर्ट एकक 3.5 mm ऑडियो जैक එකක් මේක බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම 4.4 USB වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් මේ මොනිටර් එක ඉතාමත් හොඳ ෆොටෝග්‍රැෆර්ස් වලට හොඳම ඔප්ෂන් එකක්. Asus PA329Q කියලා කියන්නේ 4K මොනිටර් එකක්. රෙසලූෂන් එක ඉතාමත් හොඳ නම් ඔයා අතින් එඩිට් වෙන ෆොටෝ එකේ ක්වොලිටි එකත් ඉතාමත් හොඳයි. 4K රෙසලූෂන් තියෙන මොනිටර් එකක් ඔයාට ඉතාමත් වැදගත්. मैट ब्लैक फिनिश तमें तीयनि इतामत बेसलस् स्क्रीन तीनवा Asus गोल्ड लोगो एक निशा प्रीमियम लुक मे मोइंट एक करवा परफॉर्मेंस बलादी मेकर तीयनि 10B डिस्प्ले पैनल मे मोइंट के SRGB कलर सपोर्ट करनवा एवागे मे 100% Dolby RGB कलर सपोर्ट करनवा एवागे मे मोइंट एक DCI-P3 कलर सपोर्ट करनवा एवागे मे IPS कलर टेक्नोलॉजी के निशा इतामत ब्राइट शार्प इमेज जैक वार बलागान पुलवांग कनेक्टिविटी ऑप्शन के कथा करना नाम डिस्प्ले पोर्ट का मिनी डिस्प्ले पोर्ट का एवागे मे HDMI पोर्ट देगा बलागान हम बनवा टाइप सी USB पोर्ट का SD कार्ड रीडर स्लॉट का बलागान पुलवांग ඉතින් Asus කියලා කියන්නේ වාගේ දින්දා ෂූටින් කරන ෆොටෝ එක එඩිට් කරගන්න යූස් කරන්න පුළුවන් ඉතාමත් හොඳ මොනිටර් එකක්. ISO color range CG2730 කියලා කියන්නේ 27 inches screen එකක් තියෙන professional ගණයට අයත්නේ ඉතාමත් හොඳ color accuracy එකක් තියෙන මොනිටර් එකක්. photography, printing වගේ දේවල් වලට ඉතාමත් හොඳ මොනිටර් එකක්. design එකක් විදිහට user friendly sleek design එකක් තමයි තියෙන්නේ. एवागेम 3 USB पोर्ट अभी मेक बलागन पुलवांग HDMI पोर्ट DVD पोर्ट देखा बलागन पुलवांग एवागेम मेके अपट अवश्य विधि
මේක ඇඩ්ජස්ට් කරගන්නත් පුළුවන්. ඒ වගේම පෝට්‍රේට් විදිහට ඩිස්ප්ලේ එක යූස් කරන්නත් පුළුවන්. ඒ වගේම මේකේ බිල්ට්ඉන් කැලිබ්‍රේෂන් එකක්, ඒ වගේම රීපොඩියුස් කලර් වගේ දේවල් තියෙනවා. ඒ වගේම හයි කන්ස්ට්‍රක්ට්ස් ලෙවල් එකක් තියෙන නිසා කොලටි ඉමේජ් ඔයාලට මේකෙන් එඩිට් කරගන්න පුළුවන්. ඉතින් ISO කලර් රේජ් කියලා කියන්නේ තිතාමත් හොඳ ප්‍රොෆෙෂනල් ගණනට අයත් වෙන මොනිට එකක් නිසා ඔයාලට මේක try කරලා බලන්න පුළුවන්. BenQ PD32009 කියලා කියන්නේ ඉතාමත් හොඳ කොලටි ෆීචර්ස් තියෙන elegant design එකක් තියෙන මොනිට එකක්. ඒ වගේම මේ මොනිට එකේ full adjust කරන්න පුළුවන්, උස්සන්න පහත් කරන්න, හරවන්න වගේ දේවල් කරන්න පුළුවන්. 90 degree මේක display එක හරවන්න පුළුවන්. මේක port ගැන කතා කරනවා නම් HDMI port එක, ඒ වගේම display port එකක්, mini display port එකක්, 3.5 mm audio jack port එක බලා ගන්න හම්බ වෙනවා. IPS panel එකයි, ඒ වගේම 4K resolution තියෙන නිසා ඉතාමත් හොඳ quality sharp වගේම bright photos ඔයාලට edit කරගන්න පුළුවන්. 1000 to 1000 contrast range එකක් තියෙන නිසා viewing angle එකත් ඉතාමත් හොඳයි. අපට අවශ්‍ය විදිහට settings හදා ගන්න පුළුවන්. sRGB වගේම gRGB පහසුකමක් ඔයාලට තියෙනවා. ඔයාලට මේකේ colors reproduce කරන නිසා ඉතාමත් හොඳට මේක වැට්ටි කරගන්න පුළුවන්. BenQ PD3209 කියලා කියන්නේ latest map version එක නිසා ඉතාමත් හොඳ color accuracy එකක් තියෙනවා. ඒ වගේම මේ මොනිට එකේ color reproduce කරන නිසා ඔයාලට color එක ගැන බය වෙන්න දෙයක් නැහැ. ඉතාමත් හොඳට ඔයාගේ photos වල color එක ඔයාලට edit කරගැනීමේ හැකියාව තියෙනවා. අනෙත් review කරපු models වලට වඩා ඉතාමත් හොඳ features තියෙන මොනිට එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේක අද top වෙන්නත් හේතුව customer feedback එක ඉතාමත් වැඩි මොනිට එකක් වීම නිසා. ඉතින් අද අපි කතා කරේ top 5 monitors photo editing වලට. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම share කරන්න. ඒ වගේම තමයි like කරන්න, comment කරන්න, ඒ වගේම තමයි ඔයා අපේ channel එකට subscribe කරලා නැත්නම් අපිත් එක්ක එකතු වෙන්න පුළුවන් subscribe කරලා මේ වගේ interesting video වලට තවත් බලන්න පුළුවන්. ඉතින් ඔයා මේ අවුරුද්දේ monitor එකක් ගන්න හිතන් ඉන්න කෙනෙක් නම් ඔයාට හිතා ගන්න පුළුවන් වෙයි මේ පහෙන් මොකද්ද තෝරගන්න ඕන හොඳම monitor එක කියලා. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙනකන් ඔයාලට ගොඩක් ස්තුතියි මේ වීඩියෝ එක බැලුවට. ඉක්මනින්ම තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.